Hello everyone. Okay, හරි. ඔන්න අද දවසේ අපේ පුතාලගේ ස්කූල් ටෙස්ට් බුක් එකේ යන ලෙසන් සාකච්ඡා කරන දවස තමයි. අද බලමු අපි ෆස්ට් ලෙසන් එකේ දැන් මේ වෙනකොට ස්කූල් ටෙස්ට් බුක්ස් හම්බ වෙච්ච නැති පුතාලා ඉන්න පුළුවන්. එහෙම වුණොත් ඕගොල්ලන්ට එවලා තියෙනවා අපි මේ සාකච්ඡා කරන කොටස. පුතාලට පුළුවන් ඒකේ දැනට බලා ගන්න ස්කූල් ටෙස්ට් බුක් එක හම්බුනහම පුතාලට පුළුවන් ඒ පොතෙනුත් නැවත ආපහු පාඩම බලන්න. ඕකේ? එතකොට දැන් පුතාලට ටෙස්ට් බුක්ස් මේ වෙනකොට හම්බ වෙලා නම් තියෙන්නේ ස්කූල් ටෙස්ට් බුක් එකේ දැන් අපි මේ කතා කරන පිළිතුරු ලියන්න යන්න එපා ටෙස්ට් බුක් එකේ. ඔයාට පුළුවන් වෙනම පොතක් අරගන්න අපි ස්කූල් ටෙස්ට් බුක් එක සම්බන්ධව කතා කරන ලෙසන්ස් වලදී ඒකට අවශ්‍ය වෙන vocabulary අනිවාර්යෙන්ම පුතාලට vocabulary improve කරගන්න ඕනේ. මොකද අපි එසේ එකක් ලියන්න ගියාම වාක්‍යයක් ගොඩනගන්න ගියාම අපිට මේ වාග්මාලාව අත්‍යවශ්‍යයි පුතේ. වචන නැතුව අපිට මුකුත් කරන්න බැහැනේ. වචන නැතුව අපිට වාක්‍යයක් හදාගන්න බැහැනේ. ඒක නිසා අපි මේ lessons පුරාවටම පුතාලගේ මේ ටෙක්ස්ට් බුක් එකේ යන lessons පුරාවටම අපි කතා කරන වචන අපිට හම්බ වෙන අලුත් වචන vocabulary අපි වෙනම පොතකට දාගන්නවා. හරිද? ඉතින් ඒක නිසා පුතාලට මේ vocabulary දාගන්න පුංචි නෝට්බුක් එකක් වුණත් ප්‍රශ්නයක් නැහැ. දැන් ඕගොල්ලෝ ලොකු ළමයිනේ නේද? grade 8 වල ඉඳලා 9 වලටත් ගිහිල්ලා දැන් ඕගොල්ලෝ ලොකු ළමයි. ඕගොල්ලන්ට අනිවාර්යෙන්ම පුළුවන් මේ පුංචි පොතක ලියාගන්න එක වුණත් හොඳට ප්‍රැක්ටිස් කරන්න. හරිද? මිස්ප්ලේස් කරගන්න එපා. හැබැයි පොත අද ලිව්වා හෙට වෙනකොට මිස්ප්ලේස් කරගන්න එපා. right? හරි. එහෙනම් අපි අද දවසේ කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ පුතේ ඔයගලන්ගේ first lesson එක. first lesson එකේ මොනවාද තියෙන්නේ කියලා අපි බලමු. Everybody is good at something. Everybody කියන්නේ මොකක්ද? What is the meaning of everybody? everybody කියලා කියන්නේ හැම දෙනාම. දැන් හැම දෙනාම කියන වචනේ ගත්තාම පුතේ ඔයගොල්ලන් නිකන් දරන්නේ හැම දෙනාමනේ. එහෙනම් හැම දෙනාම කිව්වොත් බහුවචන අයිඩියා එකක්ද යන්නේ. ඔයගොල්ලෝ ඒතකොට හැම දෙනාම කියද්දි everybody කියලා තිබ්බොත් හරියයිද? නෑ. everybody කියන word එකත් එක්ක පුතේ අපි තියන්නේ present verb ඒ කියන්නේ singular verb එක. හරිද? everybody කියන word එකත් එක්ක අපි තියන්නේ singular verb එකක්. singular verb එකක්. plural verb එකක් නෙමෙයි. ඒක හොඳට මතක තියාගන්න. everybody කියලා කිව්වොත් ඒක වැරදි. everybody is. right? everybody is. everybody is. everybody is in the class today. ඒ කියන්නේ හැම දෙනාම ඉන්නවා පන්තියේ අද. Everybody is in the class today. Right? දැන් මෙතන කියන්නේත් මොකද්ද? Everybody is good at something. Everybody is හැම දෙනාම good at. good at කියලා කියන්නේ good කියන්නේ මොකක්ද? දක්ෂයි කියන එක දැන් මෙතනනේ good at කියලා කියන්නේ මෙතන දක්ෂයි කියන එක good at something. something කියන්නේ මොනවා හරි දෙයකට මේ හැමදෙනාම දක්ෂයි නේද? එතකොට අන්න මේ good at කියන word එකත් මතක තියාගන්න. මේ good කියන word එකත් එක්ක at එක දාන්න ඕනේ. right? good කියන word එකත් එක්ක at එක දාන්න ඕනේ. එතකොට ඔයා මොනාට හරි දෙයකට දක්ෂයි නම් ඔයාට පුළුවන් use කරන්න good at කියන word එක. good at. right? හරි. එහෙනම් everybody is good at something. everybody is good at something. අපි බලමු මොකද්ද කියන්නේ කියලා. right. there are two children. ළමයි දෙන්නෙක් ඉන්නවා. අපිට දීලා තියෙනවා Malit and Pubudu are talking about a TV program. Malit and Pubudu. Malit සහ පුබුදු තමයි මේ දෙන්නා. ඒගොල්ලෝ මොනා ගැනද කතා කරමින් ඉන්නේ? are talking. talking කියන්නේ දැන් කතා කර ඉන්නවනේ. දැන් we are talking. දැන් මේ අපිත් කතා කර ඉන්නේ නේද පුතේ?
We are talking. You know, talking about a TV program. මොකක් ගැනද මේ කතා කර ඉන්නේ? TV එකේ යන වැඩසටහනක් ගැන. program එකක් කියලා කියන්නේ මොකක්ද? වැඩසටහන. program means වැඩසටහනක්. මේ program එකක් ගැන මේ වැඩසටහනක් ගැන තමයි මේගොල්ලෝ මේ කතා වෙවි දැන් ඉන්නේ. හරිද? දැන් අපි බලන්න යමු මේගොල්ලෝ කතා වෙන දේ මොකක්ද කියලා. ඔන්න let's go to our dialogue. අපි යමු අපේ දැන් dialogue එකට අපිට දීලා තියෙන dialogue එකට යමු. පුතා ළඟ පොත තියෙනවා නම් මේ වෙද්දි ඔයාලට පොතෙනුත් පොඩ්ඩක් බලා ගන්න. එතකොට ඔයාලට ස්කූල් එකේදී හරි පහසුයි. ටීචර් කියන්නත් කලින් ඔයාලට හැමදේම ඉක්මනට තේරුම් ගන්නත් පුළුවන්. ඔයාලට ඉක්මනින් උත්තර දෙන්නත් පුළුවන්. නේද? හරි. Then Malit says, ඔන්න මලිත් කියනවා, hello පුබුදු. hello පුබුදු. පුබුදු අපි කෙනෙක් හම්බුනාම hello කියලා කියනවනේ නේද? hello නැත්නම් hi කියලා කියනවනේ. හරි. මෙන්න දැන් මලිට පුබුදුව හම්බ වෙලා. ඉතින් මලිත් කියනවා, hello පුබුදු. Did you watch the finals of Children Can Sing on TV yesterday? Did you watch? මොකද්ද did you watch කියන්නේ? අන්න past tense එකෙන් අපි ප්‍රශ්නයක් හදන විදිහ. අතීත කාලයෙන් කෙරුවාද යම් කිසි දෙයක් කෙරුවාද කියලා හදි අපි did මුලට දාලා ප්‍රශ්න හදනවා. දැන් අද අපේ මේ යන්නේ පුතාලගේ ස්කූල් සිලබස් එකත් එක්ක යන ස්කූල් ටෙස්ට් බුක් එකත් එක්ක යන පාඩමනේ. අපේ ග්‍රැමර් ලෙසන් එක යන දවසට පුතාලට මේ ග්‍රැමර් කොටස් ටික නැවත ආපහු මුල ඉඳලම මතක් කරලා දෙනවා. හරිද පුතේ? හරි. එතකන් අපි බලමු did you watch the finals? ඔන්න ඔයා බැලුවද? නම් මෙතන තේරුම තමයි බැලුවද? the finals. final එක කියන්නේ මොකද්ද? අවසාන වටේ කියලා අපි කියන්නේ. දැන් මොකක් හරි තරඟයක තේරිලා අවසානයකෙන්නේ ප්‍රථමයාව තෝරගන්නේ. ෆස්ට් ප්ලේස් එක, සෙකන්ඩ් ප්ලේස් එක, තර්ඩ් ප්ලේස් එක තෝරන්නේ. අන්න එතකොට අන්න ඒ ඉවෙන්ට් එකට කියනවා finals කියලා. එහෙනම් ඔයා බැලුවද finals of Children Can Sing? ළමයින්ට පුළුවන් සින්දු කියන්න. ඒක මොකද්ද? That is the name of the program. ඒක තමයි program එකේ නම. On TV yesterday. ඔන්න හොඳට මතක තියාගන්න පුතේ. මොකක් හරි screen එකක යන දෙයක් වුණොත් we use the preposition on. අපි පාවිච්චි කරන්නේ on කියන preposition එක. හරිද? On TV, එතකොට on the screen, on computer. හරිද? හොඳට මතක තියාගන්න. අන්න ඒ වගේ screen එකක් සම්බන්ධව යන එකක් වුණොත් we have to use the preposition on. අපි on කියන preposition එක තමයි use කරන්නේ. හරිනේ? එහෙනම් sing on TV yesterday. yesterday කියන්නේ මොකක්ද? ඊයේ. then පුබුදු says, ඔන්න එතකොට පුබුදු කියනවා, yes I did. ඔව් මම බැලුවා. yes I did. දැන් අපි did වලින් කාගෙන් හරි ප්‍රශ්නයක් ඇහුවාම ඔව් කියන උත්තරේ දෙන්නේ කොහොමද? did you මොකද? did you go to the beach? yes I did. did you watch TV? yes I did. Did you listen to that music? yes I did. did you eat pizza? yes I did. ඔව් මං කළා. එහෙනම් did එකෙන් ප්‍රශ්නයක් ඇහුවාම අපි කළා නම් yes කියන උත්තරේ දෙනවා නම් yes I did. දැන් පුතාලට සතියට පන්ති වාර දෙකක් ක්‍රියාත්මක වෙනවනේ. සතියට පන්ති වාර දෙකක් ක්‍රියාත්මක වෙනවා. එතකොට අපි මේ එක දවසක මේ lessons ඔක්කොම සාකච්ඡා කරාට පස්සේ practical day එකක් යනවා වෙනම. practical day එක කියන්නේ පුතාලගේ spoken English practice කරන දවසනේ. එදාට මේ දේවල් අපි practically practice කරනවා. එතකොට ඔයාට අර කතා කරන්න බය නැතුව කතා කරන්න හොඳ confidence එකක් යටතේ කතා කරන්න ඔයාට අනිවාර්යෙන් පුළුවන් වෙනවා. ගොඩක්ම තියෙන ප්‍රශ්නේ ඉංග්‍රීසියෙන් කතා කරන්න බැරි එකනේ. ආසයිනේ පොඩ්ඩක් කලර්ස් පෙන්වන්න නේද? ඉංග්‍රීසි වලින් කතා කරලා මොකද දැන් ඔයගොල්ලොත් එක්ක කොළඹ ස්කූල් වල ස්ටුඩන්ට්ස් ලා හම්බ වෙන්න පුළුවන්. নানা ප්‍රකාර කට්ටිය හම්බ වෙන්න පුළුවන්. තැනකට ගියාම ෆොරිනර් කෙනෙක් හම්බ වෙන්න පුළුවන්.
එතකොට නිකන් කතා කරගන්න බැන කවුරු හරි ඇහුවොත් එහෙම අදිසියාරි තැනකට ගිහිල්ලා ෆොරින කෙනෙක් ඇවිල්ලා අනේ අතෙන්ට යන්නේ කොහොමද කියලා අනේ අතෙන්ට යන්නේ කොහොමද කියලා ඇහුවොත් ඔයාට කියාගන්න බැරි වුණොත් අනේ පොඩ්ඩක් අරයාගෙන් අහන්න කියලා අත ඇඟිල්ල දික් කළා තමයි පෙන්වන්න වෙන්නේ. ඇයි? අතෙන්ට අරයාගෙන් අහන්න කියන එකවත් අහන්න මේ කියන්න බෑනේ. අපිට ඉංග්‍රීසි කතා කරන්න බැරි නේද? ඉතින් අන්න ඒක නිසා අනිවාර්යෙන්ම අපිට ප්‍රැක්ටිකල් සයිඩ් එකක් අත්‍යවශ්‍යයි පුතේ. ප්‍රැක්ටිකලි ලැන්ග්වේජ් එක ප්‍රැක්ටිස් කරොත් හොඳටම ඉංග්‍රීසි කතා කරන්න පුළුවන්. කොතනකවත් අර ඕගොල්ලන්ගේ වචනෙන් කිව්ව චාටර් වෙන්නේ නැහැ කියලා කියන්නේ නේද? ඕගොල්ලෝ ඉතින් යූස් කරන වර්ඩ් එකනේ. ගිහලා චාටර් වෙන්න දෙයක් නැහනේ. අනිවාර්යෙන්ම I think ඔයාට හොඳට අර ගට් එකක් තියාගෙන ඕගොල්ලන්ගේ වර්ඩ්ස් නේද? බොයිස්ලාගේ වර්ඩ්ස් ඉතින් අපේ ෆිසිකල් ක්ලාස් එකෙත් මගේ ඉන්නවා. ඉතින් ඔය යූස් කරන ඔය වචන ඉතින් මට ඇහෙනවනේ. ඉතින් ඕගොල්ලන්ගේ වචන වලින් ඕගොල්ලන්ට කිව්වොත් ගොඩක් ෆැමිලියනේ. ගොඩක් සමීපයිනේ. හොඳ ගට් එකක් තියාගෙන ඕන කෙනෙක් එක්ක ඉංග්‍රීසි වලින් කතා කරන්න තියෙනවා නම් කොච්චර ෂෝයිදනේ. හරි. එහෙනම් අන්න ඒකට තමයි ඕගොල්ලන්ව මේ ප්‍රැක්ටිකල් සෙෂන් එකේදී ඔයාලව ප්‍රැක්ටිස් කරන්නේ. හරිද පුතේ? ඉතින් මේ දේවල් අපි මුල ඉඳන්ම කෙනෙක් ප්‍රශ්නයක් ඇහුවාම කොහොමද? අතීත කාලෙන් දෙයක් කියන්නේ කොහොමද? මේ දේවල් ඔක්කොම ප්‍රැක්ටිස් කරනවා. අපේ ප්‍රැක්ටිකල් සෙෂන් එකේදී අපි ඒකෙදී ඒ ගැන කතා කරමු. හරි. එහෙනම් මේක එහෙනම් යන්නේ yes I did දෙන හැටි මම roughly පුතාට කියලා දුන්නේ. ඉතුරු ටික අපි ඉස්සරහට බලමු. You know දන්නවද? You know all my family are music lovers. All my family are. එතන ඒකේ තේරුම මොකද්ද පුතේ? All my family are. ඒ කියන්නේ family එකේ ඉන්න member කෙනෙක් ගානේ. ඒ member කෙනෙක් ගානේ අපි individually මෙතන address කරන්නේ. family එකේ 5ක් ඉන්නවා කියන්නේ family එකේ 10ක් ඉන්නවා කියන්නේ. හරි. එතකොට මේ 10 දෙනාවම individually තමයි මෙතනින් නියෝජනය කරන්නේ. ඒ නිසා තමයි දාලා තියෙන්නේ. මේක ඔයගොල්ලන්ගේ collective nouns lesson එක අපිට ඉස්සරහට එනවා. අපි එතකොට මේ grammar lesson එකේදී ඒ ගැන කතා කරනවා. music lovers. music lovers කියන්නේ මොකද්ද? ගොඩක් ආසයි. music වලට හරිම ආසයි. music lovers. ඔය එක lovers ලා ඉන්නේ. එක lovers ලා ඉන්නා නේද? cheese lovers ලා ඉන්නා. cheese cake lovers ලා ඉන්නවා. නේ? එහෙම තියෙන්නේ දන්නේද? මොනවද තව තියෙන්නේ? ice cream lovers ලා ඉන්නවා. තව lovers ලාත් ඉන්නවා. හරි. දැන් එතකොට ඔක්කොම lovers කියන්නේ මොකද්ද? ආසයි. ආසයි. ඒවට ආස කට්ටිය. lovers ලා කියන්නේ ආස කට්ටිය. නේ? එහෙනම් music lovers music වලට ආස කට්ටිය. So we watched it all together. So අන්න sorry we watched it අපි ඒක නැරඹුවා we watched it all together කියන්නේ මොකද්ද පුතේ? all together කියන්නේ හැමෝම එකට එකතු වෙලා. all together කියන්නේ මොකද්ද? හැමෝම එකට එකතු වෙලා. හැමෝම එකට එකතු වෙලා. දැන් මේ වගේ අන්ලයින් කරන වචන මොකද කරන්නේ? උඩ බලාගෙන ගල්ගිල්ල වගේ ඉන්නවද? උඩ බලාගෙන දැන් ගල්ගිල්ල වගේ ඉන්නවද මේ වචන තුන? හරි. වචන ටික ලිව්වනේ. හරි. මාත් ඉන්නවා දැන්. ඔක්කොම ටික දැන් වැටිලානේ තියෙන්නේ කියලා ඉන්නවා ඉතින්. වැටිලා දැන් වැටෙනවා. හැබැයි ටික වෙලාවක් ගිහිල්ලා බිමටම වැටෙනවා. නේ? හෙට වෙනකොට ආයේ වැටිලා ඒවා හොදලා හේදිලාම ගිහිල්ලා. ඇයි? එහෙම මතක හිටින්නේ නැහැ පුතේ. එහෙම මතක හිටින්නේ නැහැ. එහෙම මතක හිටිනවා නම් මීට වැඩිය දේවල් අපිට කරන්න පුළුවන්. එහෙම මතක හිටින්නේ නැහැ. මේ දැන් අපිට මේ දකින දේ අපිට මේ සුළු මතකයක තමයි අපි මේ තියාගන්නේ. හරිද? ක්ලාස් එක ඉවරනකොට හරි දැන් අද පටන් ගත්ත මොහොතේ ඉඳලා ගියේ වයින් අග ටික ඔන්න මතකයි. right? හෙට වෙනකොට අන්න අග ටිකෙන් තව චුට්ටක් ගිහිල්ලා ටිකක් තියෙනවා. අනිද්දා වෙනකොට මෙලෝ හසරක් මතක නැහැ. ආයෙ බලන්න ඕනි ඉතින්. ආයෙ බලනවා. අන්න ඒකයි පුතේ කියන්නේ නිරත වෙන්න ඕනේ ඔයා. words ටික වෙනම ආපහු වෙලාව අරගෙන ලියන්න ඕනේ. meanings ටික ලියන්න ඕනේ.
වචන ටික ලියන්න ඕනේ. ඒකයි මං කිව්වේ නෝට්බුක් එකක් තියාගන්න vocabulary වලට කියලා. මේවා නිරායාසයෙන් අමතක වෙනවා. ඒක කාටවත් පොදු දෙයක්. ඒක ඕනේ ඔයා හිතන්න එපා. හයියෝ දෙයියනේ මට විතරයි මේව ඔක්කොම අමතක වෙන්නේ. අනිත් අය ඔක්කොම පාඩම් කරලා තියාගන්නවා. හැයි මට මෙහෙම වෙන්නේ දෙයියනේ කී ඉඳලා වැඩක් නැහැ. තමන් උත්සාහ කරන්න ඕනේ තමන් කැප වෙන්න. තමන් කැප වුණොත් ඒක තමන්ටමයි තමන්ගේ ජයග්‍රහණයටමයි වෙන කාටවත් නෙමෙයි. හරිද? ඒ නිසා අනිත් අය ගැන දැකලා බල හූල්ලා ඉඳලා වැඩක් නැහැ. ඒගොල්ලෝ වෙනුවෙන් ඒවා කරගන්නවා. ඔයා වෙනුවෙන් ඔයාගේ ජයග්‍රහණය වෙනුවෙන් ඔයා වැඩ කරන්න. එහෙනම් මහන්සි නොබලා මොකද කරන්න ඕනේ? මහන්සි නොබලා මේ වචන නෝට්බුක් එක ලියා ගන්න ඕනේ. ලියාගෙන ප්‍රැක්ටිස් කරන්නත් ඕනේ. නෝට්බුක් එක තියලා ඒකට දුම් ගගහ, හඳුන් කුරු ගගහ තියලා වැඩක් තියෙයිද? කවුරුත් එන්නේ නැහැ. දෙවියෝ එන්නේ නැහැ උදව් කරන්න. ඔකට හඳුන් කුරුපත්තු කළා කියලාවත් පොත අරගෙන ගිහිල්ලා මල් මේ ආසනයකින් තිබ්බා කියලාවත් දෙවියෝ එන්නේ නැහැ ඔයාට උදව් කරන්න. දෙවියෝ ඔයාට උදව් කරන්නේ ඔයා හොඳට වැඩ කරනවා නම් මහන්සි වෙනවා නම් කැප වෙනවා නම් විතරයි. හරි. එහෙනම් Malit says ඔන්න මලිත් කියනවා there was quite a large audience. එතන තිබුණානේ. there was තිබුණා. there was කියන්නේ තිබුණා මොකද්ද? quite a large audience. සෑහෙන්න අපි quite කියන word එක use කරනවා. සිංහලෙන් අපි කියන්නේ සෑහෙන්න කියලා. සෑහෙන්න සෙනගක් හිටියානේ එතන. තේරුණාද? සෑහෙන්න සෙනගක් හිටියානේ. අන්නේ idea එක තමයි මෙතන තියෙන්නේ. there was quite a large audience. එතන සෑහෙන්න සෙනගක් හිටියානේ මේක බලන්න. සෑහෙන්න සෙනගක් හිටියා. at the show එකේ. wasn't there හිටියේ නැද්ද? wasn't there. දැන් මෙතනින් අපිට පුතේ සෑහෙන grammar lessons හම්බ වුණා. ඔයා මේ වෙනකොට මේ එකක්වත් complete කරගෙන නැතුව ඉන්නත් පුළුවන්. but don't worry. කලබල වෙන්න එපා, කනගාටු වෙන්න එපා. within 3 months අපි මාස 3ක් ඇතුළත මේ ඔක්කොම improve කරගන්නවා. හරිද? within 3 months. I guarantee that. teacher guarantee එකක් දෙනවා. 3 months වලින් ඔයාට මේ හැම දෙයක්ම ඒ කියන්නේ මේ දැන් මේ කොටසට අදාළව මේ තියෙන දේවල් ඔක්කොම පුතේ අපි කලින් ඉගෙන ගන්න ඕනේ ඒවා. 6 7 8 හැබැයි ඔයාට ඒ ටික වැටලා නැත්තම් හබක්ද නැහැ. කරගන්න පුළුවන්. කාලය තියෙනවා අපිට. ඉතා ඉක්මනින් මේ සියල්ල ඔයාට ග්‍රැමර් ක්ලාස් එකේදී මතක් කරනවා. හරිද? ඒ කියන්නේ අපි දින වෙන් කරලා තියෙන්නේ කොටස් වලට. අපි එක දවසක එක සතියක මාසේ එක සතියක ඔයාගේ ස්කූල් ටෙක්ස්ට් බුක් එක සම්පූර්ණයෙන් මොකද ඒක අත්‍යවශ්‍යයි. ඒක සාකච්ඡා කරනවා. ඊළඟ දවසේ අපිට අවශ්‍ය ග්‍රැමර් කොටස් ටික මුල ඉඳන්ම බලනවා. හරිද? එතකොට මම මේ කියන්නේ grammar plus මේ school syllabus class එක. practical session එක වෙනම යනවා. ඒක වෙනම යන්නේ. හරිද? ඒක නිසා මේ හැමදේම ඊට පස්සේ අපිට writing side එක තියෙනවා. essay වෙනම ලියවනවා අපි. notes, notices, invitations අපිට මේවා ලියන්න ඕනේ. සතියේ මාසේ එක දවසක් සම්පූර්ණයෙන්ම වෙන් කරන්නේ මේ writings වලට. essays ලියන හැටි, notes ලියන හැටි, notices ලියන හැටි, invitations ලියන හැටි. ඩයලොග්ස් ලියන හැටි මොකද ඩයලොග් එකක් හදන්නත් එන්න පුළුවන් ස්ටෝරීස් ලියන්න එනවා නේ අන්න මේ විදිහට සම්පූර්ණයෙන්ම මාසෙ වෙන් කරලා මාසේ අවසාන සතිය වෙන් කරන්නේ මොකටද මාසේ අවසාන සතිය වෙන් කරනවා පුතේ ඒ මාසයේ ඔයා ගත්ත දැනුම පරීක්ෂාවට ලක් කරන්න අන්න හොඳම දවස ඇයි මං එදාට හොඳම දවස කියලා කියන්නේ එදාට හොඳම දවස කියලා කියන්නේ එදාට ඔයාට දැනගන්න පුළුවන් මේ මාසේ ඔයා පිස්සු නැටුවද වැඩ කළාද මොකද කළේ ඔයාටම බලා ගන්න පුළුවන් මොකද අර මාසේ කරපු වැඩ වලින් ඔයාට පේපර් එකක් කතා කරනවා අපි ඒ පේපර් එකේදී ඔන්න ඔයාට මාක්ස් ඔයාටම බලා ගන්න පුළුවන් ඔයාම මාක්ස් දා ගන්නවා ඉතින් හරිද ඊට පස්සේ අඩුපාඩු ටික නැවත අපි හදාගෙන ඉස්සරහට යනවා හැම මාසෙකම end of මොකද end of කියන්නේ අවසානයේ end of the month මාසේ අවසානයේ අපි paper discussion එකක් යන්නේ paper එකක් කතා කරනවා අදාළ මාසයේ සහ කලින් මාසවල කරපු වැඩ දැන් අද ජනවාරිනේ මේ මාසේ එතකොට මේ මාසේ අවසානයේ මේ ජනවාරි month එකේ වැඩ ටික විතරයි අපි ගන්නෙ February end එකේදී January February both එතකොට March end එකේදී January February March all those 3 months මාස තුනම ගන්නවා අන්න ඒ විදිහට term test එකට ලකුණු අඩු වෙයිද? එහෙම ප්‍රැක්ටිස් කරාම
ලොවේ ඇයි ඉතින් ආයි ඉතින් වෙන කොහෙන් ප්‍රශ්න දෙන්නද ටර්ම් ටෙස්ට් එකට? වෙන කොහෙන් ප්‍රශ්න දෙන්නද? ඔච්චර ප්‍රශ්න ගොඩක් අපි සාකච්ඡා කරා. වෙනම නිබන්ධන යනවා ඕගලන්ට ටියුට්ස් යනවා වෙනම. ඒ නිබන්ධන වල වෙනම ප්‍රශ්න සාකච්ඡා කරනවා. අපි ඕගලන්ගේ ටර්ම් ටෙස්ට් ටාගට් කරලා දැන් මේ අපි O level A+ ටාගට් ගමනක් මේ යන්නේ නේ. O level A+ ටාගට් ගමනක් නේ මේ යන්නේ. ඒ ගමනට අපි දැන් ඉඳන් ලෑස්ති වෙන්න ඕනේ. නේ? අවසාන මොහොතේ ලෑස්ති වෙලා බෑ. දැන් ඉඳන් අපි ලෑස්තිලා ගියොත් අවසානයේදී එක්සෑම් ලඟ වෙනකොට ඔයා හරි ෆ්‍රී. ඔයාට මේ විෂය අල්ලන්න දෙයක් නැහැ. ඉංග්‍රීසි කියන විෂය අල්ලන්න දෙයක් නැහැ. ඔයා O level ලඟ වෙනකොට. අනිත් ඒවා බලන්න. ඒක ඉතින් මට අදාළ නැහැ. මගේ විෂය ඉංග්‍රීසි. අනිවාර්යෙන්ම ඔයාට එක්සෑම් එකට මාස 3-4ක් දීලත් ඔයා ෆ්‍රී. කිසිම ප්‍රශ්නයක් නැහැ. අපි ලඟ වෙද්දී දඟලගෙන වැඩ කරන්නේ නැහැ. ලොකුවට පේපර්ස් කතා කරන්න අම්බෝ උදේ ඉඳන් රෑ වෙනකම් පන්ති දාගෙන නැහැ. එහෙම අවශ්‍ය වෙන්නේ නැහැ. මොකද මම සම්පූර්ණයෙන්ම ජර්නි එක අරගෙන ගිහිල්ලා තියෙන්නේ. ජර්නි එකේ ස්ටාර්ට් එකේ ඉඳලා එන්ඩ් එක වෙනකම් බොහොම පැහැදිලි මාර්ගයක අරන් යන්නේ. එහෙම නැතුව අර හිතා ගන්න බැරි පාරවල් වල වංගු සහිත පාරවල් වල කටු කැලෑවල මෙහෙමයි. පාරේ බාධක තියෙනවා. හරිද? යන පාරේ බාධක නැහැ කියන්න බෑනේ. ස්මූත් යන ගමනක් යන්න බෑ. අමාරුයි. මහන්සි වෙන්න ඕනේ. ලොකු මහන්සියක් දරනවා අපි. හැබැයි අවසානය අපිට පේනවා ඇතටම ඊටාම පැහැදිලි කියලා. නොපෙනෙන අවසානයක් නැහැ. හරිද? හරි. එහෙනම් ඊළඟ එක there was quite a large audience at the show. wasn't there කියන්නේ පුතේ මේ tag question එකක්. අපි ඒකට කියනවා tag questions කියලා. මම දැන් මෙතන ඒ tag questions අදගන්නේ නැහැ. අදගත්තොත් ඔක්කොම grammar ටික මතක් කරනවා කියන්නේ අච්චාරුවක්. හරිනේ? හරි. wasn't there නැද්ද? wasn't there. Then there was quite a large audience. සෑහෙන සෙනගක් හිටියා. wasn't there නැද්ද කියලා අපි ආය අහන්නේ අපි. ඔයා ගියාද නැද්ද? එහෙම අහනවනේ. ඔයා කෑවද නැද්ද? අන්න ඒවට තමයි අපි tag questions කියන්නේ. අපි ඉදිරියේදී බලමු. Then Pubudu says, yes, the hall was full. Hall was full. කට කපලා. නේ? අපි එහෙම කියනවානේ අපෝ යන්න බෑ. පන්තිය කට කපලා. ඉඳ ගන්නවත් ඉඩක් තිබ්බේ නැහැ. ෆිසිකල් ක්ලාසස් වලදී. කියනවා නේද? එහෙනම් the hall was full. Hall was full. hall එක කට කපලා. And what about the boy who came first? එතකොට මොකද අර පළවෙනියා වුණු boy අපි අහන්නේ. එතකොට අර පළවෙනියා වෙච්ච boy මොකද? අපි එහෙම අහනවා නේද? අන්න ඒක තමයි මේ කියන්නේ. And what about the boy who came first? එතකොට අර මොකද අර පළවෙනියා වෙච්ච boy. දැන් එයා ගැන මේ අහන්න විස්තරය අහන්න තමයි අරයට අපි මේ පොටක් පාදලා දෙන්නේ. He had a great voice. එයාට තිබ්බේ නියම කටහඬක්නේ. අපි කියනවා නේද? සින්දු කියනකොට ස්ටේජස් වල මේ ස්ටේජ් එකේ අපි ඔය රියැලිටි ෂෝ එකේ බලනකොට කියනවානේ ශානියම කටහඬක් නේ. එයාට තියෙන great voice එකක්. කොහොමද කියන්නේ නියම කටහඬක් සුපිරි කටහඬක් කියලා? great voice. great voice. හරි. ඊළඟට බලමු අපි මොකද කියන්නේ කියලා. Then Malit says, he sure did. අනිවාර්යෙන් එයාට තිබ්බ සුපිරිම කටහඬක්. He sure did. මේ වෙන විදිහ අපි ඉදිරියේදී සාකච්ඡා කරනවා. The audience were already clapping their hands when his name was announced. The audience, දැන් මේ බලන් හිටපු මිනිස්සු ටික, were already clapping. දැන් අතන audience was කියලා ගත්තේ. මෙතන audience were කියලා ගන්නේ. මේ audience කියන එක collective noun එකක්. හරි. එහෙනම් ඇයි එහෙම වෙන්නේ? ඉදිරියේදී අපි බලමු grammar lesson එකේ. Right. Clapping their hands when his name was announced. Clap කර කර හිටියා එයාගේ නම කියනකොට. ඒ කියන්නේ audience එකත් මොකද? excited. audience එකත් දැන් මෙයාව expect කරගෙන ඉඳලා තියෙන්නේ. මෙයා බලාපොරොත්තු වෙන්නේ. Pubudu says, yes, they must have guessed all along that he was going to be the winner. Yes, oh. They must have guessed. They must have guessed කියන්නේ පුතේ කලින් ඉඳලම. ඒ කියන්නේ මෙතන all along කියලා කියන්නේ මුල සිට. මුල ඉඳලම අපි කියන්නේ මුල ඉඳලම ඒගොල්ලෝ මොකද්ද අදහස් කරගෙන ඉඳලා තියෙන්නේ. මේ
මෙයා තමයි ඉතින් වින් කරන්නේ කියලා. මෙයා තමයි ෆස්ට් ප්ලේස් ගන්න කියලා. ඔඩියන්ස් එක මුල ඉඳලම අදහස් කරගෙන ඉඳලා තියෙන්නේ. අන්න they must have guessed. ඒගොල්ලෝ මුල ඉඳන්ම ඒක අදහස් කරගෙන හිටියේ වෙන්න. නේ? හරි. They must have guessed all along that he was going to be the winner. එයා තමයි වින් කරන්න යන්නේ කියලා. He was going to be the winner. දැන් අතීතේ කතාවක් නෙමෙයි කියන්නේ. ඒතර he is going to be the winner කිව්වොත් එයා තමයි winner කෙනෙක් වෙන්න යන්නේ ඉදිරියට. දැන් තාම වෙලා නැහැ. He was going to be the winner. එයා තමයි මේ මොකද winner වෙන්න යන්නේ කියලා අතීතේදී තමයි තීරණය කළේ. එහෙනම් ඒකයි අපි was දැම්මේ. Malice says, what about the orchestra? එතකොට කොහොමද අර දැන් orchestra එක කියන්නේ මොකද්ද? වාද්‍ය කණ්ඩායමත් එක්ක. What about the orchestra? It was quite big. Quite big. අන්න ආපහු ආවා quite. මොකද්ද? සෑහෙන්න ලොකුයි එකත්. Quite big. සෑහෙන්න ලොකුයි එකත්. There were nearly 30 members in it. What is the meaning of nearly? ආසන්න වශයෙන්. There were nearly ආසන්න වශයෙන් there were nearly 30 members in it. ආසන්න වශයෙන් සමාජිකයෝ 30ක්වත් හිටියා. එච්චර ලොකු orchestra එකක් quite big නේ සෑහෙන්න ලොකුයි. Then Pubudu says, yes, the orchestra were all talented. ඒකේ හිටපු වාද්‍ය කණ්ඩායම නියමෙටම දක්ෂයි. Talented. හරිම දක්ෂයි. They did a wonderful job. ඒගොල්ලෝ නියම ඒගොල්ලන්ගේ වගකීම නියමෙටම කළා කියලා අපි කියන්නේ. අන්න they did a wonderful job. ඒගොල්ලන්ගේ වගකීම නියමෙටම කළා. Then Malik says, yes, you took the words right out of my mouth. ඒ කියන්නේ මොකද්ද? You took the words right out of my mouth. කියන්නේ මොකද්ද? මම මේ කියන්න හිටියේ. ඒ කියන්නේ දැන් එයා කියන්නේ එයා අදහස් කරපු එක එයාට කලින් අනිත් එක්කෙනා පැනලා කිව්වා. එහෙම ඒවා වෙන්නේ. අන්න එතකොට අපි කියනවා ෆ්‍රේස් එකක් you took the words right out of my mouth. මම මේ කියන්න හිටියේ. You took the words right out of my mouth. හරි නේද? දැන් ඔක්කොම පැහැදිලිද? සම්පූර්ණ ඩයලොග් එකම තේරුණාද? ප්‍රශ්නේ හරිද? හරි. දැන් මේකෙන් ඔයගොල්ලන්ට තියෙන ඕන ප්‍රශ්න ටිකට උත්තර ලියන්න. මේ ප්‍රශ්න ටිකට පුතාලා උත්තර ලියාගෙන ඉන්න ඕනේ. මම ඊළඟ වීඩියෝ එකෙන් ඕගොල්ලන්ට මේ ප්‍රශ්න ටිකට පිළිතුරු වෙනම වීඩියෝ එකක් ඔයාලට කරලා එවනවා. ඔයාලා උත්තර ලිව්වට පස්සේ. තේරුණාද? හරි. දැන් අපිට කාලය අවසන් වෙලානේ තියෙන්නේ නේ. දැන් ගොඩක් රැ වෙලානේ ඔයගොල්ලන්. ඒක නිසා අපි දැන් සෙෂන් එක මෙතනින් ඉවර කරනවා. පුතාලා පිළිතුරු ලියන්න පුළුවන් ඒවට බැරි ඒවා ඔක්කොම ටීචර් ඊළඟ ඔයගොල්ලන්ට වීඩියෝ එකක් එවනවා වෙනම ක්ලාස් එකට අමතරව වෙනම වීඩියෝ එකක් එවනවා මෙන්න මේ ප්‍රශ්න ටිකට පිළිතුරු ලියන හැටි සාකච්ඡා කරලා. හරිද? හරි. එහෙනම් ඔන්න ප්‍රැක්ටිස් කරන්න පුතාලා vocabulary වෙනම පොතක් ගන්න, ලියා ගන්න, පිළිතුරු ලියන්න ප්‍රශ්න ටිකට try කරන්න. Practice makes you perfect. Practice එක තමයි ඔයාව perfect කරන්නේ. ටීචර් ඔයගොල්ලන්ට මේකේ answers වෙනම වීඩියෝ එකකින් එවනවා. එහෙනම් ගිහින් එන්නම් පුතාලා. Goodbye.